හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් වෙනද වගේම අදත් ඔයාලා මාත් එක්ක සම්බන්ධ වෙන්නේ මගේ YouTube channel එක හරහා. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ තොරතුරු හා sannivedana තාක්ෂණය 11 ශ්‍රේණියේ ඔයාලගේ 5 වෙනි පාඩම බහුමාධ්‍ය තාක්ෂණය යොදා ගනිමින් සරල වෙබ් අඩවි නිර්මාණය. ඉතින් ඔයාලා දන්නවා වෙබ් අඩවි ගැන ඔයාලා අහලා තියෙනවා. ඒ වගේම ඔයාලා දැනටමත් වෙබ් අඩවි භාවිතා කරනවා. එක් කාර්යයන් සඳහා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට කියලා ඔයාලගේම වෙබ් අඩවියක් නිර්මාණය කරගන්න. ඒ සඳහා මූලික පදනම ඔයාලට මම මේ අද කියලා දෙන පාඩමෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මොනවාද මූලික දේවල් කියලා. වෙබ් අඩවි නිර්මාණය සඳහා තොරතුරු ව්‍යුහගත කිරීමේදී අපි අනිවාර්යෙන්ම සැලකිලිමත් වෙන්න ඕන වෙබ් අඩවිය සාදනු ලබන්නේ කුමක් සඳහාද? ඒක අධ්‍යාපනික දෙයක් සඳහාද නැත්නම් ඒක මොනවා හරි වෙළඳාම හා සම්බන්ධ දෙයක්ද? අන්න ඒ වගේ වෙබ් අඩවිය සාදන්නේ කුමක් සඳහාද කියන එක අපි දැනගෙන ඉන්න ඕනි. ඒ වගේම තමයි වෙබ් අඩවිය කා සඳහාද? අපි නිර්මාණය කරන වෙබ් අඩවිය කා සඳහාද? ඒක මොන වයස් පරතරයකට අදාළවද? ආන් ඒ වගේ අපි එය නිර්මාණය කරන්නේ කා සඳහාද කියන එක ගැන සැලකිලිමත් වෙන්න ඕනි. ඒ වගේම වෙබ් අඩවිය සාදනු ලබන්නේ කෙසේද? අපි කොහොමද වෙබ් අඩවිය අපේ වෙබ් අඩවිය නිර්මාණය කරගන්නේ? ඒ සඳහා ඊට යොදා ගන්නා දේවල් මොනවාද? ඊට වෙනත් අය සම්බන්ධ කරගන්නවා නම් ඒ විදිහට අපි ඒක කොහොමද වෙබ් අඩවිය නිර්මාණය කරගන්නේ කියන එක ගැන සැලකිලිමත් වෙන්න ඕනි. ඒ වගේමයි වෙබ් අඩවිය නඩත්තු කරන්නේ කෙසේද? අපි වෙබ් අඩවිය නිර්මාණය කරාට පස්සේ අපි ඒක දිගටම පවත්වාගෙන යන්නේ කොහොමද? ඒ සඳහා නඩත්තු කිරීම කරන්නේ කොහොමද කියන එක ගැන සැලකිලිමත් වෙන්න ඕනි. ඉතින් වෙබ් අඩවි නිර්මාණය සඳහා තොරතුරු ව්‍යුහගත කිරීමේදී අපි මූලිකවම මෙන්න මේ කියන දේවල් ගැන පැහැදිලි අවබෝධයක් අපි සතුව තියෙන්න ඕනි. වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ අවශ්‍යතා ගැන කතා කරද්දී වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ අවශ්‍යතා ගණනාවක් තියෙනවා. අපි බලමු මේ මොනවාද කියලා. එකක් තමයි තොරතුරු sannivedana. ඉතින් අන්තර්ජාල පරිශීලකයන් වෙත අධ්‍යාපනික සෞඛ්‍ය ආදී විවිධ ක්ෂේත්‍රවල තොරතුරු sannivedana වෙනුවෙන් නිර්මාණය කරන ලද වෙබ් අඩවි තියෙනවා. උදාහරණ විදියට www.ni.lk www.surgery.lk පිට උදාහරණ විදියට ගන්න පුළුවන්. ඒ වගේමයි වෙළඳාම කියලා කියන්නේ වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක්. ඉතින් අන්තර්ජාලයෙන් භාණ්ඩ හා සේවා අලෙවි කරන වෙබ් අඩවි තමයි අපිට මේ සඳහා උදාහරණ ලෙස ගන්න පුළුවන්. ඔයාලා දන්නවා www.amazon.lk www.falin.lk උදාහරණ විදියට අපිට ගන්න පුළුවන්. ඒ වගේම විනෝදාස්වාදය කියලා කියන්නේ වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක්. ඉතින් songs, ඒ වගේම films, ටෙලිඩ්‍රාමා අන්න ඒ වගේ දේවල් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ වගේම විනෝද ක්‍රීඩාවල යෙදීම, games play කරන්න, ඒ වගේම ගුවන් විදුලියට සවන් දීම, රූපවාහිනියේ නැරඹීම ආදී වශයෙන් විනෝදාස්වාදය ලබා ගන්න පුළුවන් වෙබ් අඩවි නිර්මාණය වෙලා තියෙනවා. ඉතින් උදාහරණ විදියට www.youtube.com ඒ වගේම www.netflix.com ආන් ඒ වගේව අපිට උදාහරණ විදියට ගන්න පුළුවන්. ඒ වගේමයි ප්‍රචාරණය කියලා කියන්නේ වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක් විදියට අපිට ගන්න පුළුවන්. ඉතින් විවිධ ආයතන නිෂ්පාදනය කරන භාණ්ඩ හා සේවා පිළිබඳ විස්තර අන් අය වෙත ප්‍රදර්ශනය කිරීම සඳහා කටයුතු කරන වෙබ් අඩවි මේ සඳහා උදාහරණ ලෙස ගන්න පුළුවන්. ඔයාලා හොඳටම දන්නවා www.onclickads.com ඒ වගේ අපිට වෙබ් අඩවි උදාහරණ විදියට ගන්න පුළුවන්. ඉතින් ප්‍රවෘත්ති බෙදා හැරීම කියලා කියන්නේ තවත් එක් අවශ්‍යතාවයක්. ඒ වගේම ප්‍රවෘත්ති බෙදා හැරීම කියන අවශ්‍යතාවය මේ වෙබ් අඩවි හරහා ඉතා ඉක්මනින් බහුමාධ්‍ය ආකාරයකට ප්‍රවෘත්ති ලබා දෙන නිසා ජනතාව අතර ගොඩාක් ප්‍රචලිතයි. ඉතින් උදාහරණ විදියට www.rupawahini.lk ඔයාලා හොඳටම දන්නවා itnews.lk වගේ වෙබ් අඩවි උදාහරණ විදියට ගන්න පුළුවන්. ඒ වගේමයි සමාජ සම්බන්ධතා ගොඩනැගීම
තවත් මේ වෙබ් අඩවි නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක්. ඉතින් අධ්‍යාපන මට්ටම, රැකියාව, රුචිකත්වය, කියන්නේ කැමැත්ත හෝ වෙනත් හේතු මත විවිධ සමාජ කණ්ඩායම් අතර සම්බන්ධතා ගොඩනැගීම සහ ඒවා පවත්වාගෙන යාමට පහසුකම් සැලසීම තමයි මෙන්න මේ කියන වෙබ් අඩවි මගින් සිදු කරන්නේ. ඉතින් උදාහරණ විදියට www.facebook.com, www.linkedin.com, twitter.com මෙන්න මේවා උදාහරණ විදියට අපිට ගන්න පුළුවන්. ඉතින් ඒ වගේමයි සෙවුම් අවශ්‍යතා කියලා කියන්නේ වෙබ් අඩවි නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක්. ඉතින් වචනයක් එහෙම නැත්නම් වාක්‍ය ඛණ්ඩයක් යතුරක් ලෙස භාවිතා කරලා ලෝක ව්‍යාප්ත ජාලය තුලින් අපට අවශ්‍ය තොරතුරු සොයා ගැනීමට පහසුකම් සපයන වෙබ් අඩවි තියෙනවා. ඉතින් අපි මේවා සෙවුම් යන්ත්‍ර search engines කියලා කියනවා. ඉතින් උදාහරණ විදියට www.google.com, www.msn.com, bing.com මෙන්න මේවා උදාහරණ විදියට අපිට ගන්න පුළුවන්. ඒ වගේමයි වෙබ් අඩවි නිර්මාණය කිරීමේ තවත් එක් අවශ්‍යතාවයක් තමයි පෞද්ගලික අවශ්‍යතාවය. ඉතින් බොහෝ විට ලේඛකයින්, දේශපාලකයන් වැනි ප්‍රසිද්ධ පුද්ගලයන් එහෙම නැත්නම් පුද්ගල කණ්ඩායම් ඔවුන්ගේ තොරතුරු අන් අය වෙත sannivedanaya කිරීම සඳහා භාවිත කරන වෙබ් අඩවි තමයි අපි මේ පෞද්ගලික අවශ්‍යතා කියන ගණයට අයිති වෙන්නේ. උදාහරණ විදියට www.president.gov.lk, ඉතින් www.nelsonmandela.org මේ විදියට අපිට විවිධ වෙබ් අඩවි තියෙනවා. ඉතින් මෙන්න මේ කිව්ව දේවල් තමයි අපිට ගන්න පුළුවන් වෙන වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ අවශ්‍යතා විදියට. ඉතින් මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා. ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය. ඉතින් මේ ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය ගැන කතා කරන්න කලින් අපි ග්‍රාහකයන් කියලා කියන්නේ කවුද කියලා මුලින්ම දැනගෙන ඉන්න ඕනි. ග්‍රාහකයන් හේවත් users කියලා කියන්නේ වෙබ් අඩවියකට ප්‍රවේශ වී එය පරිශීලනය කරන පුද්ගලයන් එම වෙබ් අඩවියේ ග්‍රාහකයන් හේවත් users කියලා අපි හඳුන්වනවා. ඉතින් මෙන්න මේ කියන ග්‍රාහකයන් usersලා පිළිබඳව වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී අපි අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනි. ග්‍රාහක විවිධත්වය පිළිබඳව හඳුනා ගැනීම සිදු කරන්න ඕනි. ඉතින් ග්‍රාහක විවිධත්වයට අනුව ඔවුන්ගේ භාෂාව හා සංස්කෘතිය, වයස් මට්ටම, අධ්‍යාපනික මට්ටම, ඒ වගේම ස්ත්‍රී පුරුෂ බව, ඒ වගේම රුචිකත්වය කියලා කියන්නේ කැමැති අකමැති බව කියන එක. ඉතින් මෙන්න මේ කියන කරුණු කෙරෙහි අනිවාර්යෙන්ම වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕනි. මේ කියන ග්‍රාහක විවිධත්වය ගැන හඳුනා ගැනීම සිදු කරන්න ඕනි. අන්න ඒ අනුව ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය කියලා කියන්නේ ඉලක්කගත ග්‍රාහක කණ්ඩායම පිළිබඳව හොඳින් විමසා බලා ඔවුන් සතු සුවිශේෂී ලක්ෂණ සහ වෙනස්කම් හඳුනා ගැනීමට තමයි අපි ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය කියලා කියන්නේ. ඉතින් ඒ අනුව ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය කිරීම සඳහා අනුගමනය කරන්න පුළුවන් ක්‍රම යටතේ අපිට කතා කරන්න පුළුවන් ඉලක්කගත ග්‍රාහකයන් පිළිබඳව අධ්‍යයනයක යෙදීම සිදු කරන්න පුළුවන්. ඒ වගේම මෙවැනිම වූ වෙනත් වෙබ් අඩවි පිළිබඳව විමසා බැලීම වගේ දේවල් කරන්න පුළුවන්. ඉතින් ඒ යටතේ මට උදාහරණයක් ලෙස කියන්න පුළුවන්. ඔයාලට මේ පේන්න තියෙන්නේ www.srilanka.lk කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ නිල වෙබ් අඩවිය. ඉතින් මේ ඔයාලට පේන්න තියෙන්නේ srilanka.lk කියන වෙබ් අඩවිය මුල් පිටුව දැర్శණය වෙන ආකාරය. ඉතින් ඔයාලට පැහැදිලිව පේනවා මෙන්න මෙතන බලන්න සිංහල, දෙමළ සහ ඉංග්‍රීසි කියන භාෂා තුනෙන්ම ලංකාවේ භාවිතා කරන ඒ භාෂා තුනෙන්ම වෙබ් අඩවියට පිවිසීම, ඒ වගේම විස්තර ලබා ගැනීම ඒ භාෂා තුනෙන්ම අවස්ථාව ලබා දීලා තියෙනවා. ඉතින් අන්න ඒ අනුව ඔයාලට පැහැදිලි වෙනවා ඇති අනිවාර්යයෙන්ම වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී ග්‍රාහක විවිධත්වය ගැන අනිවාර්යයෙන්ම සැලකිලිමත් වෙන්න ඕනි. ඒ වගේම
මේ ඔයාලට පේන්න තියෙන්නේ විදුලි සංදේශන කොමිසමට අදාළ වෙබ් අඩවියේ මුල් පිටුව දර්ශනය වන ආකාරය. ඉතින් ඔයාලට පැහැදිලි වෙයි බලන්න මේ මෙතන උඩම තියෙනවා මෙන්න මෙතනින් අපිට පුළුවන් අකුරු වල ප්‍රමාණය වෙනස් කරන්න. ඒ වගේම සෙවුම් කොටුව තියෙනවා. ඉතින් අපිට පුළුවන් සෙවුම් කොටුවේ අපි සෙවීමට අදාළ දේ ටයිප් කරලා සර්ච් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන පේනවා ඇති Facebook, Twitter, YouTube වගේ ජනප්‍රිය සමාජ වෙබ් අඩවි සඳහා අධිසන්ධාන සැපයීම සිදු කරලා තියෙනවා. ඉතින් මෙතනින් පහසුවෙන් පුළුවන් අපිට වෙබ් අඩවියට අදාළ Facebook පිටුව වෙත යන්න, ඒ වගේම Twitter account එකට, ඒ වගේම YouTube වෙත ළඟා වීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ අධිසන්ධාන හරහා. ඒ වගේම අපිට පුළුවන් භාෂාව වෙනස් කරන්න සිංහල, දෙමළ, ඉංග්‍රීසි අපිට කැමති භාෂාවක් තෝරා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම වීඩියෝස්, ඒ වගේම රූප හරහා අපිට තොරතුරු සැපයීම සිදු කරනවා. ඒ වගේම අවශ්‍ය ස්ථානවල ටෙක්ස්ට්, ඒ කියන්නේ පාට ටෙක්ස්ට් යෙදීම සිදු කරලා තියෙනවා. ඒ වගේම හිමිකම සහ යාවත්කාලීන වර්ෂය තමයි මෙන්න මෙතන සඳහන් වෙන්නේ. ඒ වගේම වෙබ් පිටුව අතර සංචලන තීරුව. මෙන්න මේ කියන අවස්ථාවන් සැපයීම සිදු කරලා තියෙනවා වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී. ඉතින් ඉතා පහසුවෙන් වෙබ් අඩවි භාවිතා කරලා පහසුවෙන් අවශ්‍ය දේවල් තොරතුරු සපයා ගැනීමේ පහසුකම ලබා දීලා තියෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී අනිවාර්යයෙන්ම ග්‍රාහක විවිධත්වය ගැන සැලකිලිමත් වෙමින් අපි අපේ වෙබ් අඩවිය නිර්මාණය කරන්න ඕන. ඒ වගේම වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේදී අපි සැලකිලිමත් වෙන්න ඕනි තවත් දෙයක් තමයි වෙබ් අඩවියක අන්තර්ගතය. කන්ටෙන්ට් එක. ඉතින් අන්තර්ගතය කියලා කියන්නේ වෙබ් අඩවියක් තුළ ඇති ශ්‍රව්‍ය දෘශ්‍ය තොරතුරු සහ සේවා සියල්ල අන්තර්ගතය කියලා හඳුන්වනවා. ඉතින් විවිධ වෙබ් අඩවි පරිශීලනයේදී ඒ වෙබ් අඩවි අන්තර්ගතය තුළ විවිධ වර්ගයේ තොරතුරු සහ සේවාවන් අපිට දකින්න ලැබෙනවා. ඉතින් උදාහරණ විදියට විවිධ පාට, ටෙක්ස්ට්, කෙටි විස්තර ලෙස දක්වා ඇති තොරතුරු. ඒ වගේම රූප කියනකොට කැමරාවකින් ලබාගත් ඡායාරූප, එහෙම නැත්නම් ක්ලිප් ආර්ට්ස්, එහෙමත් නැත්නම් සුපරීක්ෂකයක් ආධාරයෙන් පරිගණකයට ඇතුළු කරගත් අතින් අදින ලද රූප වැනි දේ රූප කියන ගණයට අයිති වෙනවා. ඒ වගේම ශබ්ද කිව්වම ගීත, වොයිස් ක්ලිප් වගේ දේවල්. ඒ වගේම වීඩියෝ පට. සජීවීකරණ අපි ඇනිමේෂන් කියලා කියන්නේ. ඒ වගේම ප්‍රකාශන හිමිකම සහ යාවත්කාලීන බව පිළිබඳ තොරතුරු. ඒ වෙබ් අඩවියට අදාළ ප්‍රකාශන හිමිකම සහ යාළගේ යාවත්කාලීන වර්ෂය, ඒ වගේ විස්තර. ඒ වගේම වෙනත් ලේඛන, රූප, ශ්‍රව්‍ය දෘශ්‍ය ගොනු, ඒ වගේම සමාජ වෙබ් අඩවි ආදිය සඳහා වූ අධිසන්ධාන සැපයීම, ඒ වගේම දැන්වීම්, සෙවුම් පහසුකම් සහ වෙබ් අඩවිය පරිශීලනයට අදාළ ඇතැම් මෘදුකාංග, අකුරු වර්ග වගේ දේවල් ඩවුන්ලෝඩ් කර ගැනීමේ පහසුකම්. ඉතින් මෙන්න මේ කියන සියලුම දේවල් අපිට වෙබ් අඩවියක අන්තර්ගතය කියලා හඳුන්වන්න පුළුවන්. ඉතින් විවිධ වෙබ් අඩවි පරිශීලනයේදී ඔයාලට මෙන්න මේ වගේ අන්තර්ගතයන් දැක ගන්න පුළුවන්. ඊළඟට අපි කතා කරනවා සන්ධාරය සංවිධානය පිළිබඳව. අපි කියනවා කන්ටෙන්ට් මැනේජ්මන්ට් කියලා. සන්ධාරය සංවිධානය කියලා කියන්නේ වෙබ් අඩවියක් සඳහා තෝරා ගන්නා ලද අන්තර්ගතය ක්‍රමවත් පිළිවෙලකට පෙළ ගැස්වීම තමයි සන්ධාරය සංවිධානය හෙවත් කන්ටෙන්ට් මැනේජ්මන්ට් කියලා කියන්නේ. ඉතින් මෙන්න මේ කන්ටෙන්ට් මැනේජ්මන්ට් එහෙමත් නැත්නම් සන්ධාරය සංවිධානය කිරීමේ ප්‍රධාන අරමුණ වෙන්නේ ග්‍රාහකයන්ට එනම් යූසර්ස්ලට කාර්යක්ෂම ලෙස වෙබ් අඩවිය පරිශීලනය කිරීමට අවස්ථාව සැලසීම, පහසුකම් සැලසීම. ඉතින් හොඳින් සංවිධානය කරන ලද වෙබ් අඩවියක නම් මෙන්න මේ කියන ගුණාංග අපිට දකින්න පුළුවන්. පරිශීලනය කිරීමට පහසුයි, ඉතා ඉක්මනින් ග්‍රාහකයාට අවශ්‍ය තොරතුරු සොයා ගන්න පුළුවන්, ඒ වගේම ග්‍රාහකයන් ආකර්ෂණය කරගන්නවා, යාවත්කාලීන කිරීම පහසුයි, ඒ වගේම ඕනි වෙලාවක පසු කාලීනව නව අංග එකතු කිරීමේ ඉඩ ප්‍රස්තාවන් සහිතයි. ඉතින් හොඳින් සංවිධානය කරන ලද වෙබ් අඩවියක නම් මෙන්න මේ කියන ගුණාංග අපිට දකින්න පුළුවන්. ඉතින් වෙබ් අඩවියේ
අන්තර්ගතයේ විදියට අපි තෝරා ගන්නා ලද තොරතුරු වල ප්‍රමාණය කුඩා නම් අපිට මෙන්න මේ කියන සන්දාරයේ සංවිධානය content management කරන්න ඉතාම පහසුයි. එහෙම නැතුව මෙන්න මේ සන්දාරයේ සංවිධානය කිරීමේදී විවිධ වර්ගවල ශ්‍රව්‍ය දෘශ්‍ය තොරතුරු විශාල ප්‍රමාණයක් අඩංගු වෙනවා නම් අන්න ඒ වගේ වෙබ් අඩවිවල සන්දාරයේ සංවිධානය කිරීමට අපහසුයි. ඉතින් ඒ සඳහා අනුගමනය කරන්න පුළුවන් ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි රූපමය සැකසුමකට අනුව වර්ගීකරණය කරන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාලට පේනවා ඇති මුල් පිටුව වර්තමාන තොරතුරු කළමනාකරන ව්‍යුහය, ඉතිහාසය, ක්‍රීඩා මෙන්න මේ විදියට අපිට රූපමය සැකසුමකට අනුව වර්ගීකරණය කරන්න පුළුවන්. එහෙම වුණොත් අපිට සන්දාරය සංවිධානය කිරීමට පහසුවක් වෙනවා. ඒ වගේම අපිට පුළුවන් මුල් පිටුවෙන් වෙබ් අඩවියේ සමස්ත අන්තර්ගතය කෙටියෙන් නිරූපණය කරන්න. ඉතින් මෙහිදී මුල් පිටුවේ ඉඩ පාලනය කර ගැනීම සඳහා අපිට පුළුවන් මෙනුස්, ඒ වගේම අනු මෙනු භාවිතා කරන්න පුළුවන්. සබ් මෙනුස් භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම අධිසන්ධාන භාවිතා කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මෙනු, ඒ වගේම සබ් මෙනුස්, ඒ වගේම අධිසන්ධාන භාවිතා කිරීම තුළින් අපිට පුළුවන් මුල් පිටුවේ ඉඩ පාලනය කරගන්න. ඉතින් මේ විදියට ඔයාලා දැකලා ඇති. ඉතින් මෙන්න මේ විදියට අපිට පුළුවන් මුල් පිටුවෙන් වෙබ් අඩවියේ සමස්ත අන්තර්ගතය කෙටියෙන් නිරූපණය කරන්න. ඒ වගේම අපිට පුළුවන් තොරතුරු කෙටියෙන් ඉදිරිපත් කරන්න. ඒ කියන්නේ වෙබ් පිටුවක බොහෝ තොරතුරු ප්‍රමාණයක් තිබ්බොත් ඇතැම් අවස්ථාවල ඇතැම් තොරතුරු ග්‍රාහකයන්ට යූසර්ස්ලට අවධානය යොමු නොවෙන්න පුළුවන්. ඒ නිසා එක් පිටුවක ඇතුළත් කරන තොරතුරු ප්‍රමාණය සීමා කරන්න ඕනි. ඒ වගේමයි අංකිත ලයිස්තු, numbered list, අංකිත නොවන ලයිස්තු, bulleted list හෝ අනුඡේදන indentation භාවිතය. ඉතින් ඊටමත් දිගට ඡේද සහිතව තොරතුරු කියවීමෙන් ග්‍රාහකයා වෙහෙසටපත් වෙන්න පුළුවන්. ඉතින් numbered list, අංකිත ලයිස්තු, අංකිත නොවන ලයිස්තු, ඒ වගේම අනුඡේදන භාවිතා කිරීම තුළින් අන්න ඒ දේ වළක්වා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම පහසුවෙන් වෙබ් අඩවියේ සැරිසරීමේ හෙවත් සංචලනය වීමේ අවස්ථාව සැපීම කරන්න ඕන. නැවිගේට්. ඒ කියන්නේ අපිට පුළුවන් අදාළ වෙබ් පිටු ලින්ක් කරලා තියනවා නම් හයිපර්ලින්ක්ස් යොදලා තියනවා නම් අපිට පුළුවන් ඒ ලින්ක් හරහා නැවිගේට් වෙන්න. ඉක්මනින් සංචලනය වීමේ අවස්ථාව පහසුකම තිබ්බොත් අපිට පුළුවන් සන්දාරය සංවිධානය ඊ타මත්ම සංවිධානාත්මක ලෙස වෙබ් පිටුව නිර්මාණය කරන්න. ඒ වගේමයි යාවත්කාලීන බව. ඒ කියන්නේ ප්‍රකාශන හිමිකම සහ යාවත්කාලීන කාලවකවානු පිළිබඳ තොරතුරු හොඳින් පෙනෙන ලෙස සෑම පිටුවකම අන්තර්ගත කරලා තිබ්බොත් මොකද වෙන්නේ? යූසර්ස්ලට පුළුවන් තමා පරිශීලනය කරන තොරතුරු වල නිර්වද්‍ය බව තහවුරු කරගන්න. ඒ නිසා මෙන්න මේ කියන දේවල් අනුගමනය කළොත් අපිට පුළුවන් ඉතා විශාල ශ්‍රව්‍ය දෘශ්‍ය තොරතුරු ලෙස පවතින අන්තර්ගතයන් ඉතාමත්ම සංවිධානාත්මකව වෙබ් අඩවි තුල අන්තර්ගත කරන්න. ඉතින් අපිට ඒ සඳහා මෙන්න මේ කියන කරුණු ගැන සැලකිලිමත් වෙන්න ඕනි. මෙන්න මේ දේවල් අපි අනුගමනය කරන්න ඕනි. ඉතින් මම අද ඔයාලට කතා කරා සරල වෙබ් පිටුවක් නිර්මාණය කිරීමේ මූලික දේවල් ටික. ඉතින් ඒ අර්ථයෙන් මම කතා කරා වෙබ් අඩවි නිර්මාණය සඳහා තොරතුරු ව්‍යුහගත කිරීමේදී සැලකිලිමත් විය යුතු කරුණු මොනවාද? වෙබ් අඩවියක් නිර්මාණය කිරීමේ අවශ්‍යතාවයන්, ඒ වගේම ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය කියන්නේ මොකක්ද? ග්‍රාහක කණ්ඩායම් විශ්ලේෂණය කිරීම සඳහා අනුගමනය කළ හැකි ක්‍රම මොනවාද? සහ වෙබ් අඩවියක අන්තර්ගතය පිළිබඳව වගේම සන්දාරය සංවිධානය content management පිළිබඳවත් ඒ වගේම වෙබ් අඩවිවල සන්දාරය සංවිධානය කිරීම සඳහා අනුගමනය කරන විවිධ ක්‍රම පිළිබඳවත් කියලා දුන්නා. ඉතින් මම හිතනවා පාඩම පිළිබඳව අයිඩියා එකක් ඔයාලට ලැබෙන්න ඇති කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් බලාපොරොත්තු වෙනවා වෙබ් පිටුවල ව්‍යුහය සහ පිරිසැලසුම structure and layout පිළිබඳව ඔයාලට කියලා දෙන්න. ඉතින් මම හිතනවා ඔයාලට වැදගත් වෙයි කියලා. ඉතින් හැමදාමත් මාත් එක්ක එකතු වෙන්න කියලා ආරාධනා කරනවා. Thank you.